right අද දවසේ මම අන්බොක්සින් කරන්න යන්නේ ඉතාමත් වැදගත් software එකක්. ඒ තමයි ඔබ දන්නවා ඔබේ පරිගණකයේ මොබයිල් එක ඔබ පාවිච්චි කරනකොට ඔබ ඉන්ටර්නෙට් යූස් කරනවා. ඉතින් ඒ හරහා එන වෛරස් වලින් වැළකෙන්න සහ ඔබේ තියෙන personal data ආරක්ෂා කරගන්න, ඒ වගේම banking app පාවිච්චි කරනවා නම් ඒ වගේම ඔබේ data රැක ගන්න තමයි මේ antivirus පාවිච්චි කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේ antivirus එකක් කෙනෙක්ට උවමනා වෙන්නේ තමන්ගේ පරිගණකයේ මොන හරි ගැටලුවක් වෙලා වෛරස් එකක් ඇවිල්ලා ඒක හැක් වෙලා එහෙම නැත්නම් පරිගණකේ වැඩ කරන්නේ නැතුව ගිහිලා data ටික මැකිලා ගියපුවාම තමයි මේ ඇන්ටිවයිරස් එකේ වැදගත්කම එන්නේ. ඇත්තට මම පරිගණකය පාවිච්චි කරනවා, මොබයිල් එක පාවිච්චි කරනවා. නමුත් මමත් ඇන්ටිවයිරස් එකක් දාගෙන තිබ්බේ නෑ මේ වෙනකන්. ඉතින් මට ඒකේ අවශ්‍යතාවය වුණා. මගේ data මොනවත් නැති වුණේ නෑ. නමුත් මම හිතුවා ඊට කලින් ඇන්ටිවයිරස් එකක් මම දාගත්තා නම් මගේ දත්ත ආරක්ෂා කර ගැනීමට පුළුවන් වෙනවා කියන එක. ඉතින් අද දවසේ මම ඔබට අන්බොක්සින් කරන්න යන්නේ ESET විසින් ගෙනන ඇන්ටිවයිරස් එකක්. මේ තියෙන එක ඉන්ටර්නෙට් සිකියුරිටි එක. අතන මේක ඉතාමත් හොඳයි කියලා මට හිතුණා. මොකද ගොඩක් අයගෙන් ඇහුවාම මේක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ගොඩක් PC බලපුවම මේක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේකේ ඔබට මිලදී ගන්න අවශ්‍ය කරන වෙබ්සයිට් එක මම දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔබට පුළුවන් බලලා වෙබ්සයිට් එකට ගිහිල්ලා මේකේ ඔබට අවශ්‍ය කරන වෛරස් ගාඩ් එක ලබා ගන්න. ඉතින් මේකේ මුලින් තියෙනවා Windows වලට, ඒ වගේම Mac එකට, ඒ වගේම Android එකට, ඒ කියන්නේ කම්පියුටර් එකට සහ Mac එකට සහ මොබයිල් එකට මේක ඉන්ස්ටෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ මම තෝරගත්ත ඇන්ටිවයිරස් එක ඩිවයිස් දෙකකට දාන්න පුළුවන්. ඒ කියන්නේ කම්පියුටර් දෙකකට හරි නැත්නම් කම්පියුටර් හරි මොබයිල් එකට හරි ඒ වගේ දෙකකට දාන්න පුළුවන්. ඒ වගේම 1 year validity කියලා තියෙනවා. අපි පිටිපස්ස පැත්ත බැලුවොත් එහෙම අපිට මොනවද මේකෙන් ලැබෙන පහසුකම්? මෙතන තියෙනවා ඇන්ටිවයිරස් ransomware sheet කියලා තියෙනවා. මේ පහසුකමත් ඔබට ලැබෙනවා. ඒ වගේම advanced machine learning කියලා තියෙනවා. ඒ කියන්නේ ඉක්මනින්ම වෛරස් එක හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ තියෙනවා anti theft තියෙනවා. ඒ වගේම connection norm තියෙනවා. ඒ වගේම banking and payment protection. ඔබ බැංකුව app පාවිච්චි කරනවා නම් මොබයිල් එකේ හරි කම්පියුටරේ හරි ඒවේ දත්ත, ඒවේ password හැම දෙයක්ම ආරක්ෂා කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා webcam protection තියෙනවා. ඊට firewall තියෙනවා. ඒ වගේ නොඑක් අවස්ථා මේකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඉතාමත් වැදගත් මේ ඇන්ටිවයිරස් එක. දැන් අපි බලමු කොහොමද මේක අපි පරිගණකයට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉන්ස්ටෝල් කරගෙන කොහොමද අපි ඒක පාවිච්චි කරන්නේ, මොන විදිහටද ඉන්ස්ටෝල් කරන්න කියලා. මම අතන මේක එච්චරම බරක් දැනෙන්නේ නැහැ. මම හිතන්නේ මේක ඇතුලේ CD එකක් නැහැ. අපිට මේක වෙබ්සයිට් එකට ගිහිල්ලා තමයි ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි බලමු කොහොමද ඒකේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ කියලා. එහෙනම් අපි යමු කම්පියුටර් මේක ඉන්ස්ටෝල් කරන්න හැටි. මම ඉස්සෙල්ලා මේක අන්බොක්සින් කරලා ඔබට පෙන්නන්නම්. බලමු මොකේ මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මේකේ පොඩි තින් එක මම මෙන්න මේ විදිහට අපි පොලිතින් එක ගලවලා right මෙන්න මේ විදිහට ඇතුලේ කාටුන් බොක්ස් එකක් තියෙනවා. බොක්ස් එක ඇතුලේ බලමු මොනවද තියෙන්නේ කියලා. right මෙන්න මේක විතරයි තියෙන්නේ. ඉතින් මේකේ තමයි සම්පූර්ණ පාස්වර්ඩ් එක ඔක්කොම ටික තියෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙනවා set up the software in 3 easy way step කියලා. step 3කින් මේක ඉන්ස්ටෝල් කරගැනීම හැකියාව තියෙනවා. හරිම ලේසි. පළවෙනි step එක තමයි go to the link කියලා තියෙනවා. මෙතන link එකක් තියෙනවා. අපිට link එකට ගිහිල්ලා download the software කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා තුන්වෙනි එක start installation and following the instruction. මේකේ තියෙන පිළිවෙලට අපිට පුළුවන් මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉතාමත් ලේසි. තව දෙයක් ඔබට මතක් කරන්න මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ පුළුවන් නම් ඔබ account එකක් හදාගන්න. එතකොට ඔබට device කීයකට මේක දාලා තියෙනවද කියන එක මැනේජ් කරගන්න හැකියාව තියෙනවා.
මම ඒකත් ඔබට කියලා දෙන්නම් කොහොමද රෙජිස්ටර් වෙලා මේක account එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඒක මේකට ඇඩිෂනල් දෙයක්. ඒ නිසා ඔබ account එකක් හදලා තිබ්බොත් ඔබට මේක device දෙකකට දාන්න පුළුවන් කියලා මම ඉස්සෙල්ලා කිව්වා. ඉතින් ඒ නිසා ඔබට ඒක manage කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි බලමු link එකට ගිහිල්ලා කොහොමද මේක අපි install කරගන්නේ කියලා. Google එකට ගිහිල්ලා type කරනවා www.eset.com/me. right මෙන්න මේ විදිහට link එකට ගියාට පස්සේ ඔබට මෙන්න මේ විදිහට interface එකක් හම්බ වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔබට account එකක් නිර්මාණය කරන්න ඕන නම් මෙතන තියෙනවා get stand කියලා මම ඉස්සෙල්ලා කතා කරා account එකක් නිර්මාණය කරන්න ඔබට device කීයකට දාලා තියෙනවද කියලා මේක manage කරගන්න හැකියාව තියෙනවා. ඒ නිසා මෙතන login වෙන්න අපි username and password එක දාන්න නැති හින්දා අපි යනවා get started කියන එකට. ගියාට පස්සේ සාමාන්‍ය විදිහට හරියම ලේසි. ඔබට පුළුවන් ඔබේ email එක දෙන්න. ඊමේල් එක දීලා ඊට පස්සේ ඔබට පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ රට තෝරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා චෙක් බොක්ස් එකක් ඔබට මේකේ පොලිසි එකට ඇක්සෙප්ට් කරන්න කියලා කියනවා. ඒ චෙක් එකක් ඔබ දීලා ඊට පස්සේ create ඔබ මතක තියාගන්න කාරණයක් තමයි පාස්වර්ඩ් එකක් දුන්නාට පස්සේ ඔබ අනිවාර්යෙන් ඒ පාස්වර්ඩ් එක ලියලා තියාගන්න. right ඊට පස්සේ මෙතනින් මේ චෙක් බොක්ස් එකක් දීලා create account කියන එක ක්ලික් කරනවා. right ඔබ මෙන්න මේ විදිහට ඔබෙන් email එකයි password එකයි ඔබ ඉන්න රටයි දීලා ඔබ create කරාට පස්සේ ඔබට email එකක් එනවා confirm කරන්න. ඊට පස්සේ ඔබ email එකට ගිහිල්ලා confirm registration කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරපුවම ඔබට account එක නිර්මාණය වෙනවා. right ඔබ email එක confirm කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔබ interface එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ license කියන එක යටතේ තියෙනවා see all license කියලා, show all license කියලා. ඒකට ගියාට පස්සේ මෙතනින් තියෙනවා add license කියලා. දැන් license එකක් අපි add කරලා නැති නිසා මෙතනින් අපිට add license කියන එක මත click කරන්න පුළුවන්. click කරලා ඉවරලා ඔබේ අර අර කොලේ තුන්න license key එක ඉරි කැලලත් එක්කම ඔබ type කරන්න. ඉරි කැලල නැතුව type කරන්න එපා. අනිවාර්යයෙන්ම ඉරි කැලලත් එක්කම type කරන්න. type කරලා add license කරන්න බටන් එක click කරන්න. click කරාට පස්සේ ඔබට ඔබේ details දෙන්න වෙනවා. ඔබේ නම, right ඊට පස්සේ surname එක, company name එක, ඊට පස්සේ phone number එක, ඊට පස්සේ email එක, ඊට පස්සේ ඔබේ රට, ඊට පස්සේ මෙතන තියෙනවා ටික් එකක් receive email notification කියලා. ඔබට notification email එකට ගෙන්න ගන්න අවශ්‍ය නම් මේ ටික් එකක් දීලා ඊට පස්සේ ඔබට පුළුවන් add license කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ license add successfully කියලා වැටෙනවා. වැටුණාට පස්සේ මේක close කරලා ඊට පස්සේ ඔබට පුළුවන් download කියන බටන් එක ක්ලික් කරපුවාම ඔබට පුළුවන් මේ software එක download කරගන්න. download කරලා ඉවරලා සාමාන්‍ය app එකක් install කරගන්න විදිහටම මේක install කරගන්න. ඊට පස්සේ මෙතනින් අහනවා language එක English කියලා දීලා continue කරන්න. හරිම ලේසි ඒක මහ දෙයක් නෑ. ඊට පස්සේ මේකේ term and condition සහ details ටික තියෙනවා. ඊට පස්සේ ඒක accept කරලා කරපුවාම පොඩි වෙලාවක් ගන්නවා ඒක install වෙන්න.
right ඊට පස්සේ ඔබට email එකයි password එකයි දීලා පුළුවන් ඔබට login වෙන්න. login වුණාට පස්සේ ඔබට පුළුවන් මෙතන device name එක දෙන්න. මම device name එක මගේ තියෙන එකම asus කියලා තියෙන්නේ. ඒකේ මම jub කියලා දෙනවා. තව add එකක් add කරනවා අකුරු 3ක් add කරලා මම continue කරනවා. එතකොට ඔබට device එක හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඊළඟ බටන් එක activate කරන්න continue කරන්න. ඊළඟටත් continue කරාට පස්සේ install වෙනවා ඔබේ පරිගණකයට. පොඩි වෙලාවක් ගන්නවා install වෙන්න. නමුත් මහ වෙලාවක් නෙමෙයි ඉක්මනින් ඒක වෙනවා. පොඩ්ඩක් ඒක ඉවසීමෙන් බලාගෙන ඉන්න. right ඊට පස්සේ installation successful කියලා වැටෙනවා. යටින් තියෙන done කියන බටන් එක click කරන්න. right ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔබ ESET internet security software එක install වුණාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා parental control කියලා. ඒක enable කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ ඔබේ දරුවෝ නැත්තම් ඔබේ තවත් හිත මිත්‍රාදීන් පාවිච්චි කරනවා නම් ඔබට ඒක limit කරන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා anti theft කියලා. ඉතින් ඒකත් ඔබට enable කරගන්න පුළුවන් ඔබේ අවශ්‍යතාවය මත. ඔබට අවශ්‍ය නැත්තම් එහෙම තියන්න පුළුවන්. දැන් අපි යමු පොඩි වෙලාවක් ගන්නවා මෙතනින් installation වෙන්න. මෙතනින් කියනවා installation protection කියලා. ඉතින් පොඩි වෙලාවක් දෙන්න ඒක සම්පූර්ණ වෙනකන්. උනාට පස්සේ ඔබට යටින් බලා ගන්න පුළුවන් license validity එක තියෙනවා. අවුරුද්දක් තියෙනවා. ඒ අවුරුද්ද ඔබට අවසන් වෙන දිනේ බලා ගන්න පුළුවන්. ඒ නිසා ඒකත් ඔබ මතකේ තියාගන්න. එතකොට ඔබට අලුතෙන් නැවත තව අවුරුද්දක් දික් කරගන්න ඕන නම් ඔබට මුදල් ගෙවලා ඒකත් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් පොඩි වෙලාවක් ගන්නවා මේ අප්ඩේට් එක වෙන්න. right ඊට පස්සේ මෙතන තියෙනවා you are protect කියලා වැටෙනවා. වැටුණාට පස්සේ ඔබට පුළුවන් මෙතන ESET home එකට ගිහිල්ලා right home එකට ගියාට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා තිබ්බේ license 2 කියලා තියෙනවා device 1 කියලා දැන් වැටලා තියෙනවා. ඉස්සෙල්ලා device කියන එක 0 කියලා තිබ්බේ. ඒ කියන්නේ ඔබ install කරලා නැති නිසා ඒ නිසා අපි එක device එකකට දැන් install කරලා තියෙන්නේ. තවත් ඔබට PC එකකට හරි එහෙම නැත්නම් phone එකට හරි එහෙම නැත්නම් Mac එකට හරි නැත්නම් laptop එකට හරි ඔබ install කරොත් ඔබට මෙතන device 2 කියන එක වැටෙනවා. ඒ නිසා අපි මේ account එකක් නිර්මාණය කරපු එකෙන් අපිට manage කරගන්න හැකියාව තියෙනවා. නැත්නම් බලා ගන්න හැකියාව තියෙනවා මේකේ device key එක තියෙන කොහොමද ඒ විස්තර ටික බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වලට මෙතන තියෙනවා parental control තියෙනවා, anti theft තියෙනවා, ඊට පස්සේ password manager තියෙනවා. ඒ නිසා අපි account එක නිර්මාණය කරපු එකෙන් අපිට ඒ දේවල් අපිට manage කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් ඇත්තටම මගේ පරිගණකය ආරක්ෂිතයි කියලා මට දැනෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔබට පුළුවන් ඔබේ පරිගණකයේ ඔබේ දත්ත ආරක්ෂා කරගන්න ඕන නම් ඔබේ personal data ආරක්ෂා කරගන්න ඕන නම් ඒ වගේම virus වලින් ඔබේ පරිගණකය ආරක්ෂා කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට ESET කියන antivirus guard එක ඔබට දාගන්න හැකියාව තියෙනවා. ඉතින් මම link එක පල්ලෙහාන් දාන්නම් ඔබට පුළුවන් link එකට ගිහිල්ලා ඒක card එකෙන් pay කරලා ගන්නත්. එහෙම නැත්නම් ඔබ ළඟම තියෙන ESET branch එකට ගිහිල්ලත් ඔබට මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද දවසේ මම unboxing කරේ device දෙකකට දාන්න පුළුවන් antivirus එකක්. ඉතින් ඒ නිසා මේක තමයි අද දවසේ ඔබට unboxing එකෙන් ගෙනාවේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. සියලු දෙනාටම ජය වේවා. ඊට කලින් ඔබට මතක් කරනවා ENE Academy YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්මම කියලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. ඒ වගේම තවත් කෙනෙකුට මේ විස්තර දැනගන්න share කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.